එජ්ජේ YouTube channel එකත් එක්ක තුන ඔයාලා හැමෝටම සුබ දවසක්. මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ස්ලැබ් එකේ කන්ඩියුට් එහෙම නැත්නම් වයරින් බට එලීම සම්බන්ධව කාරණා කිහිපයක්. වයරින් බට අපි ස්ලැබ් එකේ net එකට උඩින් දානවද එහෙම නැත්නම් net එකට යටින් දානවද කියන කාරණේ පිළිබඳව බලමු. වඩාම යෝග්‍ය ක්‍රමය වෙන්නේ ස්ලැබ් එකේ net එකට උඩින් දාන එක. මම ඒකට හේතුව පැහැදිලි කරන්නම්. මේ ස්ලැබ් එකේ සියලුම කන්ඩියුට් බට දාලා තියෙන්නේ net එකට උඩින්. ඩබල් net එකක් තියෙන තැන්වල ඒ net දෙක අතරින් තමයි කන්ඩියුට් බටේ දාලා තියෙන්නේ. එතකොට සමහර බාසුන් නැහැලා කොන්ට්‍රැක්ටර්ස්ලා උත්සාහ කරනවා පහසුවට net එක යටින් කන්ඩියුට් බටේ එලනවා ගොඩක් වෙලාවට. ඒක වැරදි ක්‍රමයක්. එයාලා හිතන්නේ යම් කිසි විදියකින් ස්ලැබ් එකේ මොනවා හරි ස්ලැබ් එක කොන්ක්‍රීට් කරන අවස්ථාවක මේ බට අතර අවහිරතාවයක් ඇති වුණොත් ස්ලැබ් එකේ යටින් බටේ දැම්මට පස්සේ මේ වයරින් එක ස්ලැබ් එකේ යටින් කොන්ක්‍රීට් එක යම් ප්‍රමාණයක් කපලා ඒ වයරින් කරන කේබල් අරන් යන්න පුළුවන් කියලා හිතලා යටින් දානවා. නමුත් ඒක නිවැරදි ක්‍රමය නෙවෙයි. ස්ලැබ් එකක් කියලා කියන්නේ බර දරාගෙන ඉන්න දෙයක්. ඒක නිසා මේ ස්ලැබ් එකේ කම්බි කියන්නේ ඉතාමත්ම වැදගත් කොටසක්. ඒක නිසා ස්ලැබ් එකේ කම්බියට තියෙන කවරින් එක. ඒ කියන්නේ ස්ලැබ් එක කවරින් එක සම්පූර්ණයෙන්ම නැති වෙනවා ඒ බටේ ආශ්‍රිත ප්‍රදේශයේදී ස්ලැබ් එකේ net එකට යටින් බටේ දැම්මුවට පස්සේ. දැන් අපි මෙතන මිලි 20ක කවරින් වාසියක් තමයි බෝඩ් එකේ ඉඳලා මේ කම්බියට තියාගෙන තියෙන්නේ. එතකොට මේ මිලි 20ක වාසිය ඒ බට යන ආශ්‍රිතයේදී නැති වෙනවා. එතකොට කම්බියට බලපෑම් ඇති වෙන නිසා තමයි අපි කන්ඩියුට් එක net එකට උඩින් දාන්නේ. යම් කිසි කෙනෙකුට තර්ක කරන්න පුළුවන් කොන්ක්‍රීට් කරගෙන යද්දි මේ බට අතර අවහිරතාවයක් ඇති වුණොත් කොන්ක්‍රීට් ඇතුළට ගිහිල්ලා බට අතර අවහිරතාවයක් ඇති වුණොත් කොහොමද වයරින් එක කරන්න කියලා. ඒකට පුළුවන් මෙන්න මේ වගේ ක්‍රමයක් උපයෝගී කරගන්න. දැන් අපි හිතමු මෙන්න මේ පොයින්ට් එකේ ඉඳලා අර ඈත තියෙන පොයින්ට් එකට තමයි අවහිරතාවය ඇති වෙන්නේ කියලා කොන්ක්‍රීට් එක දාද්දී. ඒක ඒ වගේ දෙයක් වුණොත් එහෙම අපි වයරින් කරන වෙලාවට අපිට මෙතන පොයින්ට් එක ක්ලියර් නම් මෙතන පොයින්ට් එකට වයර් එක ගන්න පුළුවන් නම් අපිට පුළුවන් මෙතනින් පාස් ත්‍රූ යටින් ඉඳන් උඩට ස්ලැබ් එක හරහා විදගෙන ස්ලැබ් එක කොන්ක්‍රීට් කරලා තියෙන මතු පිටින් ඒ කියන්නේ උඩින් උඩ පැත්තෙන් මෙති ඉඳලා අතෙන්ට වයර් එක අරන් යන්න පුළුවන්. මොකද ඒක යටින් තරම් ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මේ ස්ලැබ් එක උඩ ෆිනිෂින් වෙනවා, බෙඩ් එකක් කැපෙනවා. ඒතර උඩ කවරින් වාසිය මිලි 20ක් තියෙනවා. টপ net එකේ උඩින් මෙතන ඉඳන් උඩට මිලි 20ක් තියෙන නිසා ඒ උස ප්‍රමාණවත් අපිට අවශ්‍ය වයර් එක අරගෙන යන්න. ඒක නිසා වඩාම යෝග්‍ය ක්‍රමය වෙන්නේ මෙන්න මේ ස්ලැබ් එකේ net එකට යට net එකට උඩින් කන්ඩියුට් බට එලන එක. ඒ වගේම ඉතාමත්ම වැදගත් දෙයක් තමයි කන්ඩියුට් එකක් තෝරාගනිද්දි කන්ඩියුට් බටේ තෝරාගනිද්දි SLS තියෙන කම්පැනි එකක බටයක් අනිවාර්යයෙන්ම තෝරාගන්න. මොකද මේක කොන්ක්‍රීට් කරද්දී විවිධ තැන් වලින් අවිර වෙන්න බලනවා. මොකද SLS තියෙන බටයක් තෝරාගත්තට පස්සේ යා මුල් පිහිටීමට තැරුණත් මුල් පිහිටීමට එන්න උත්සාහ කරනවා. ඒක නිසා SLS තියෙන බටයක් භාවිතා කරගන්නත් බලන්න. ඒ වගේම කොන්ක්‍රීට් කරන අවස්ථාවේදී මේ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මේ බට මොකද කොන්ක්‍රීට් එක දැන් මොන හරි පම්ප් කාරයෙන් හරි නැත්නම් වීල් බැරෝ වලින් හරි තැරෙන්න පුළුවන්, නැවෙන්න පුළුවන්, ගැලවෙන්න පුළුවන්. ඒක නිසා ඒ ගැන අවධානයෙන් ඉන්න කොන්ක්‍රීට් කරන වෙලාවට.